්‍යස් ස්ට නාරිකාව මේ විශෂ ප්‍රකාශයක් කරන මේ ජනතාවන්ට පෙළමනේ උතුරබැද පළත් සභා මාත්‍රී වසන් සමරසිංහ මහත්මය. ඔහු කියනවා මේ විදේශ කටයුතු අමාත්‍යංශයේ ලේකම්වරියගේ ස්වාමිපුරුෂයා එල්ටීටීය සමග සබඳතා පැවැත්වූ සමාගමක් එක ගනුදෙනු කරා කියලා. මං කියන දැෂ්ටම අයිතිය තියෙනවානේ සම්බන්ධව නීතිමය ක්‍රියාවලට යන්න. මොකද පාර්ලිමේන්තුව එනමේනේ ඕක ප්‍රකාශ කරලා තියෙන නේද? පාර්ලිමේන්තුවෙන් පිටනේ එයාට නීතිමය තීන්දුව ක්‍රියා කිරීමට අයිතිය තියෙනවා. පෞද්ගලික පුද්ගලයෙක්ගේ නිවසක පෞද්ගලික මිතුරන් කණ්ඩායමක් එක්කාසු වෙලා ඇවති වෙච්ච සාදයක ඇති වෙච්ච සිදුවීමක් සම්බන්ධවයි මේ කතාව. ඒ අදාළ ඔබ කියනවා අධීක්ෂණ මන්ත්‍රීවරයා දීලා තියෙනවා ප්‍රකාශය. මම එහෙම දෙයකට සම්බන්ධ වුණේ නැහැ. අපි අතරේ දැඩි ලෙස වචන හුවමාරුවකට ගියයි. ලේකම්තුමිය කියනවා එහෙම පහර දීමක් නැහැයි කියලා. නිවස හිමියා එහෙම නැත්නම් ඒ ආරාධනා කරපු එයා තුමා කියනවා මම මෙතුමට ආරාධනා කරලා නම් නැහැ කියලා. ඔය කියපු තානාපතිවරයා. ඔව්. ඒ මෙවැනි කරුණු ගණනාවක් එතන තියෙනවා. මේ වෙනකොට වාර්තාවන් දෙපැත්තෙන්ම මේ ස්ටේට්මන්ට්ස් එහෙම නැත්නම් ඒ වාර්තාවන් කොට් කරලා තියෙනවා. ඒක ඒ අමාත්‍යංශයට අයිති රාජකාරියක් ඒ සම්බන්ධ කරන දින කවදද අහවල් දවසද කියන්නේ මම එහෙම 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 හේතුවක් නෑ අපිට. මේ මහකොමසාරිස් කරලා ඉල්ලා අස්වි අවසන්ය කෙනෙක් කියන්නේ යාට එතුමනේ මිල්ලා අස්වෙනත් ලොකු හේතුවක් තියෙනවා. ඔබතුමිය දන්නේ නැහැ. එතුමා දන්නේ නැහැ ඇති. මම දන්නේ නැහැ එතුමගෙන් අහන්න මට බැරි වුණා. ලොකු හේතුවක් තිබ්බද පොඩි හේතුවක් නිසාද කියලා. ඒත් මේක මහත්තයා සමානක උපදායක මේ විගලන්නේ පොදසෙන් මම මතු කරපු කාරණයක් තමයි. ඔවුන් කියනවා විදේශ කටයුතු අමාත්‍යංශයේ යම් කිසි පිළිසක් ඉන්නවා මොදින් වැඩ කරන අයට විරුද්ධව කුමන්ත්‍රණය කරන පිළිසක් විදේශ කටයුතු අමාත්‍යංශ පිටිපස්සෙ ඉන්නවා කියලා. අමාත්‍යංශය ඇතුළේ ඉන්නවා කියලා. ඒ පුද්ගලයාගේ අදහස. හැබැයි රජයක් හැටියට ඒ කියන සෑම දෙයක්ම අපි තක්සේරුවට අරගෙන ඒ ගැන අපේ අභ්‍යන්තරව ඒ සම්බන්ධව සොයා බැලීමක් කරනවා. That's has been in our culture right along singala avuruddara thiyen singala avurudu kiyanne mokadda hondara kala bila eken denne kene gannawa mama paudgalikawa kiyenawa paudgalikawa sadayaka athi wenna deyak rajya thantrika mattamakata genala kalawan kirima sususayak nemeyi kiyala